දවසක් ඒවා හැමෝටම හුඟක් අය මගෙන් ඉල්ලලා තිබ්බා කොහොමද ඇම්ප්ලිෆයර් එකකට Bluetooth kit එකක් හයි කරන්නේ සහ ඇම්ප්ලිෆයර් එකකට කොහොමද මේ වගේ වොලියුම් කන්ට්‍රෝල් එකක් හයි කරන්නේ කියන ප්‍රශ්නේ මගෙන් අහලා තිබ්බා. ඉතින් ඒ ප්‍රශ්න වලට උත්තරයක් වශයෙන් තමයි මම මේ වීඩියෝ එක අද අරන් ඉන්න හිතුවේ. මම අද ඔයගලන්ට ප්‍රධාන වශයෙන් කරන්නේ ඕනෑම ඇම්ප් එකකට කොහොමද වොලියුම් කන්ට්‍රෝල් එකක් සම්බන්ධ කරන්නේ සහ Bluetooth kit එකක් කොහොමද ඇම්ප්ලිෆයර් එකට හයි කරන්නේ කියන දේවල් ගැන තමයි මම අද කතා කරන්නේ. හරි, එහෙනම් අපි වීඩියෝ එකට යමු. මුලින්ම කියන්න ඕන ඔයගොල්ලන්ට මේ Bluetooth මොඩියුල් ගත්තාම වර්ග දෙකක් වෙළඳ පොලේ ගන්න තියෙනවා. මේ Bluetooth එක බැලුවොත් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන පිටිපස්සේ තියෙන 78M05 කියන regulator IC එක තමයි මෙතන තියෙන්නේ. මේ regulator එකේ තියෙන නිසා මේ MP3 kit එකට volt 6 සිට volt 12 දක්වා voltage එකක් දෙන්න පුළුවන්. මේ regulator IC එක නිසා volt 5කට අඩු කරලා තමයි Bluetooth kit එකට දෙන්නේ. ඒ නිසා මේ chip එකට හානියක් වෙන්නේ නැහැ. එතකොට මෙන්න මේක 5 volt Bluetooth kit එකක්. මේකේ තියෙන මෙතන සම දැන් අරකේ ඔයගොල්ලෝ දැක්කනේ 78.0 මේ පොඩි IC එකක් තියෙනවා මෙන්න මේ පැත්තේ. මේ තියෙන්නේ. දැන් මේකේ එහෙම IC එකක් නැහැ කොහෙවත් නේ. මෙන්න මෙතන තමයි සාමාන්‍යයෙන් ඒ IC එක ප්ලේස් කරන්නේ. නමුත් මේකේ ඒ IC එක නැහැ. ඒ IC එක නැති හින්දා අපිට දෙන්න වෙන්නේ කොහොමත් වෝල්ට් 5 මේ තියෙන මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ 5 වෝල්ට් කියලා තියෙනවා. ඉතින් ඒ 5 වෝල්ට් දෙන්න ඕන නිසා අපිට මේකට දැන් අපි වෝල්ට් 12න් හෝ ඊට වඩා වැඩි වෝල්ටේජ් එකකින් දෙන නිසා අපිට 78.5 IC එකක් දාලා ඒ හරහා තමයි අපිට දෙන්න වෙන්නේ. ඉතින් අපි SA kit එකත් අද හදමු. හරි. ඉතින් මේ වගේ MP3 මොඩල් එකක් ඕගොල්ලෝ ළඟ තියෙනවා නම් ප්‍රශ්න නැහැ. කෙලින්ම වෝල්ටේජ් එක ඕගොල්ලන්ට දෙන්න පුළුවන්. ඉතින් මේ වගේ එකකට නම් එහෙම බැයි හින්දා මම මේ වගේ එකක් අරන්ම ඕගොල්ලන්ට අද කියලා දෙනවා කොහොමද MP3 kit එකක් හයි කරන්නේ කියන එක ගැන. ඉතින් ඉස්සරවම අපිට කරන්න තියෙන්නේ මේ වයර් දෙක මෙහෙම සම්බන්ධ කරගන්න. හරි, මම මේ වයර් ගැන විස්තර කියන්නම් ඕගොල්ලන්ට. දැන් මේ වයර් දෙක ගත්තාම මේක තමයි අපි පවර් දෙන වයර් එක. එතකොට මේ ඉරි තියෙන පැත්ත තමයි ඍණ අග්‍රේ, අනිත් පැත්ත ධන. එතකොට දැන් මේ වයර් එක ගත්තාම මේකේ තමයි ඔඩියෝ සිග්නල් යන්නේ. ඒකෙත් මේ දිග රතු පාට වයර් එක තියෙනව නේද? මේ රතු පාට වයර් එක කෙලින් ඔයගොල්ලන්ට වෙන්න මෙතන බලා ගන්න පුළුවන්. වෙන්න මෙතන මම හිතනවා පැහැදිලි ඇති කියලා. මේ තියෙන රතු පාට වයර් එක කෙලින් බලන්න ඇන්ටනා ANT කියලා තියෙනවා. ඒ කියන්නේ රතු පාට වයර් එක ඇන්ටනාව. ඊට පස්සේ තියෙනවා R out. ඒ කියන්නේ right channel එකේ output එක. ඊට පස්සේ AG කියන ground එක, audio ground එක මැද pin එක. ඊට පස්සේ left out. ඒ කියන්නේ මේ left channel එකේ තියෙන output එක. ඒ ටික තමයි තියෙන්නේ. එතකොට අපි මේකේ මේ FM aerial එකට එන wire එක පොඩ්ඩක් අපි මෙහෙම වෙන් කරගමු. ඔන්න ওই විදිහට තමයි wire ටික ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. සාමාන්‍යයෙන් ඕනෑම Bluetooth kit එකක් amp එකට හයි කරාම පොඩි noise එකක් එනවා. ඒ noise එක එන නිසා අපි සාමාන්‍යයෙන් ඒකට මයික්‍රෝෆැරඩ් 1000 ඉඳන් 3300 දක්වා අතර කැපැසිටර් එකක් සමාන්තරගතව සම්බන්ධ කරනවා. කියන්නේ පැරලල් විදිහට. ඒ කියන්නේ මෙන්න මෙහෙම. ඒ කියන්නේ දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ මේ පැත්ත ඍණ, මේ පැත්ත ධන. හරිද? එතකොට ඔයගොල්ලන්ට තියෙන්නේ ඍණ සහ ධනාග්‍ර මෙන්න මේකට සමාන්තරගතව මෙන්න මෙහෙම සම්බන්ධ කරන්න. එතකොට අර මේ Bluetooth kit එකෙන් එන හම් එක නැතු වෙලා යනවා. එහෙම නම් අපි ඉස්සරවම වොලියුම් කන්ට්‍රෝල් එකෙන් පටන් ගමු. හරි. කඩින් මිලදී ගද්දි සාමාන්‍ය ස්ටීරියෝ වොලියුම් කන්ට්‍රෝල් එකක් කියලා ඉල්ලන්න. මේ වගේ තට්ටු දෙකක් තියෙන එක තමයි ස්ටීරියෝ වොලියුම් කන්ට්‍රෝල් එකක් කියලා කියන්නේ. මේකේ සාමාන්‍යයෙන් 50k වගේ එකක් තිබ්බනම් ඕගොල්ලන්ගේ වැඩේට ඇති. මෙන්න මේ පැත්තට තමයි සද්ද වැඩි වෙන්න ඕනේ. ඇම්ප් එකට අවුට් එක දෙන්නේ මෙතනින්. මේක තමයි ඔඩියෝ ඉන් එක. එතකොට මේ පැත්ත ග්‍රවුන්ඩ් එක. මේ channel දෙකේම එකින් අපි මේක left කියලා සහ මේක right කියලා ගත්තොත් මේ channel දෙකේම ඍණාග්‍ර දෙක එකිනෙකට සම්බන්ධ කරන මෙන්න මෙහෙම ඉස්සරවම ඔන්නවම සම්බන්ධ කරගන්න ඍණාග්‍රය. මොකද ඍණ එක පොදුයි දෙකටම. ඊට පස්සේ මේක තමයි audio input, මේක audio output. ඒ විදිහට අපි සම්බන්ධ කරන්නේ. මේ විදිහට තමයි amp එකේ input wire සම්බන්ධ කරගෙන තියෙන්නේ. අපි ඉස්සරවම volume control එකේ output පැත්තට මේ amp එකේ input wire ටික සම්බන්ධ කරගෙන ඉමු. මේ ground එක තියෙනවනේ ඍණ එකට මේ FM module එකේ ground එකත් අපි සම්බන්ධ කරගන්නවා. FM module එකේ මැද pin එක තමයි ඍණාග්‍රය.
amp එකේ මැද එක තමයි රින. මැද පින් එක. ඒ දෙකම අපි සම්බන්ධ කරලා අපි එකට මෙහෙම සම්බන්ධ කරගමු. MP3 audio out එකෙන් එන ground එක සහ amplifier එකේ audio input එකට එන ground එක යන දෙකම අපි මේ විදිහට සම්බන්ධ කරලා තිනවා. දැන් අපි ඒක ඉස්සරෝම මෙන්න මේ volume control එකේ මෙන්න මේ පළවෙනි පින් එකට අපි set කරගන්නවා. අපි එහෙනම් මේ විදිහට ඉස්සරෝම ground එක පාස ගන්නවා. හරි. හරි පාස ගත්තා. මේ amp එකේ audio input එකට යන wire දෙක මේ කොළ පාට සහ තැඹිලි පාට wire දෙක මේ volume control එකේ මැද පින් දෙකට පාස ගන්නවා. MP3 kit එකෙන් එන audio out එක අපි මේ volume control එකේ තුන්වෙනි pin set එකට මෙහෙම පාස ගන්නවා. මෙන්න මේ ආකාරයට තමයි අපි පාස ගත්තේ. බලන්න තා ටිකක් පැහැදිලි කරන්නම් දැන් අපි කරපු දේ. amp එකේ audio input යන wire ටික තමයි මේ තියෙන්නේ. මෙතනින් මැදින් සම්බන්ධ වෙලා තියෙන්නේ. මේ තියෙන්නේ රින අග්‍රේ. ඒ කියන්නේ amp එකේ audio ground wire එක සහ MP3 එකේ එන audio ground wire එක යන දෙකම අපි මේ පැත්තට පාස ගත්තා. මේ pin දෙක වෙන්නේ amp එකට යන left out එක සහ right out channel එක තමයි මේ තියෙන්නේ. මේ channel දෙක. MP3 kit එකෙන් එන left input එක සහ right input එක. ඒ විදිහට තමයි මේ wire ටික සම්බන්ධ කරලා තියෙන්නේ. අපි එහෙනම් දැන් MP3 එක පැත්තට යමු. MP3 kit එකේ මෙන්න මෙතෙන්න මේ pin එක high කරගන්න. හරි. දැන් අපි audio පැත්ත high කරලා අවසానයි. දැන් අපිට තියෙන්නේ මේ MP3 එකට එන power supply එක හදාගන්න. ඒකට මම අර කලින් කිව්වා වගේ මෙන්න මේ 78.5 IC එක අපි පාවිච්චි කරනවා. ඊට අමතරව අපි අර noise එක නැති කරන්න මෙන්න මේ මම 2200 microfarad cap එකක් පාවිච්චි කරනවා. capacitor එකක්. අපි මේ දෙකම පාස ගමු. 78.5 IC එකට EN ටිකක් තියන්නමු. එතකොට මේ IC එක ගත්තාම DC input එක මෙතෙන්න දෙනවා. මේක ground මේක DC out එක. ඒ කියන්නේ මෙතනින් අපි කොච්චර input කරා මෙතනින් out වෙන්නේ 5 volt. ඉස්සරෝ මේ cap එක පාස්සගෙන ඉමුකෝ. output පැත්තට cap එක පාස්ස ගන්නවා මෙහෙම. ඒ කියන්නේ capacitor එකේ වෙන්න මේ ඉර තියෙන පැත්ත. හරි. මේ තියෙන මේ ඉර තියෙන පැත්ත තමයි රින, අනිත් පැත්ත ධන. ඒ විදිහට අපි මේක පාස්ස ගමු. ඔන්නහම පාස ගත්තා. මේ තියෙන MP3 එකට high කරන wire එක. ඒකේ මෙන්න මේ ඉර තියෙන්නේ රින wire එක. අපි රින එක සම්බන්ධ කරනවා මෙන්න මෙතෙන්. ඔන්නහම. හරි. දැන් අපි MP3 kit එකට යන ඒ wire එකේ ධන අග්‍රේ සම්බන්ධ කරනවා මෙන්න මෙතෙන්. හරි. දැන් අපිට power supply පැත්ත තමයි දෙන්න තියෙන්නේ. රතු වයර් එක දාන්න, සුදු වයර් එක රින. හරි. අපි ඉස්සර රින පැත්ත හයි කරගමු. ඉන්න මෙහෙම. හරි. ධන වයර් එක සම්බන්ධ කරගත්තා. ඕන්න අපේ වැඩ දැන් ඉවරයි. දැන් අපිට ටෙස්ට් කරලා බලන්න තියෙන්නේ. මම පොඩ්ඩක් මේකත් ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්න පේන්නන්නම්. හරි මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලි ඇති කියලා. මම මේකේ ඩයග්‍රෑම් එකක් දානවා. ඒක බලන්න ඔයගොල්ලන්ට අපහැදිලි නම්. හරි. දැන් අපි එහෙනම් මේක ටෙස්ට් කරලා බලමු. මම ඊට කලින් දැන් මේක කනෙක්ටරේ මෙහෙම සම්බන්ධ කරගන්නවා. හරි අපි දැන් ඔක්කොම කනෙක්ෂන් ටික සෙට් කරගත්තා. අපි එහෙනම් දාලා බලමු. මම එකම කනෙක්ෂන් එකෙන් තමයි MP3 එකට සහ amp එකට එකම power pack එකෙන් තමයි කරන්ට් එක දෙන්නේ. අපි ඉස්සරම ඔන් කරලා බලමු. Bluetooth mode. ඔව් දැන් සෙට්. Paired. ඔව්. හරි දැන් අපි සින්දුවක් දාලා බලමු.
ඇම්ප්ලිෆයර් එකට Bluetooth kit එකක් සහ volume control එකක් සරලවම සවි කරගන්නේ. ඉතින් මම හිතනවා ඕගොල්ලන්ට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් මාව subscribe කරන්න, like කරන්න, ඕගොල්ලන්ගේ යාළුවන්ට බලා ගන්න share කරන්න. ඒ වගේම අලුතෙන් වීඩියෝ ආවම බලා ගන්න bell icon එක click කරලා තියාගන්න. එහෙනම් අපි ගිහින් එන්න. සුබ දවසක්.